සුබම සුබ දවසක් දුම්රියට ආදරය කරන දුම්රියේ ගමන් බිමන් යන හැමෝටම. ඉතින් ඔයා මේ දකින්නේ බම්බලපිටිය දුම්රිය ස්ථානය. මේ දවස්වල ප්‍රතිසංස්කරණ කටයුතු සිද්ධ වෙනවා බම්බලපිටිය දුම්රිය ස්ථානයේ මගී පාලම, ඒ වගේම දුම්රිය ස්ථානය, ඒ සියලු දේවල් මේ දවස්වල ප්‍රතිසංස්කරණය කෙරෙනවා. ඉතින් මේ දකින්නේ බම්බලපිටිය දුම්රිය ස්ථානය. ඉතාම හොඳ දෙයක් දුම්රියට ආදරය කරන අපිට, දුම්රියේ ගමන් බිමන් යන අපිට මගී පාලම ප්‍රතිසංස්කරණය කෙරෙනවා. මෙතන බම්බලපිටියේ ඒ මුහුදු මාර්ගයට එහා පැත්තෙන් යන්න පුළුවන් මේ ප්‍රතිසංස්කරණ කටයුතුත් එක්ක. ඉතින් මේ පේන්නේ බම්බලපිටිය දුම්රිය ස්ථානයේ සිද්ධ වෙන ප්‍රතිසංස්කරණ කටයුතු. ඉතින් මෙන්න මේ වගේ තමයි වෙන්නේ මේ දවස්වල බම්බලපිටිය දුම්රිය ස්ථානය අලුත් වෙනවා, වෙනස් වෙනවා. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. මෙන්න මේ දැනට පේන තත්ත්වය. ඉතින් අපිට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඔයාට බලා ගන්න පුළුවන් අපේ Hello Train Facebook එකත් එක්ක, ඒ වගේම YouTube එකත් එක්ක හිටියොත් ඉස්සරහට දුම්රිය වීඩියෝ වල, දුම්රිය ස්ථානවල මොකද වෙන්නේ ලංකාවේ දේවල් ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් ලයික් එකක් දාලා අපිව ෆලෝ කරලා තියාගන්න, Facebook එකත් YouTube එකේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉදිරියටත් දුම්රියට ආදරය කරමු, දුම්රියේ ගමන් බිමන් යමු. අපි දුම්රියට ආදරේ මිනිස්සු. සුබම සුබ දවසක්. ජය වේවා.